ඔන්න මම අදත් තනි තනියම ගන්න පුළුවන් විදියට ප්ලාන්ට් ටිකක් ගෙනාවා. මගේ ෂා රෙඩ් ටික නම් ගියා මාරම ඉක්මනට. ඒ ටික ඉල්ලුවා මං ගස් 20ක් විතර තියෙන ගස් 100ක් තිබුණත් දී ගන්න තිබුණ තරම් ෂා රෙඩ් ඉල්ලුවා. ඒ කියන්නේ ඒ වගේ ජාති බෝ කරගන්න ඕනේ. ඒ වගේ ජාති තමයි ගොඩක්ම ඉල්ලන්නේ දැන්. මං ටිකක් ඉතුරු කරගත්තා. ඒ ටිකක් දෙන්න තිබුණා මේ වැඩේ. ෂා රෙඩ් නම් හරියට ඉල්ලනවා කට්ටිය. හිතපු නැති විදියට ෂා රෙඩ් වලට ඉල්ලුමක් තිබුණා. අද මං ගෙනාවා ෆ්‍රෙෂ් බුෂ් එකක් නේ. මේකේ තියෙනවා හොඳටම ගලව ගන්න පුළුවන් ප්ලාන්ට් තුනක්. පේනව නේද? මෙන්න. මේ බලන්නකො මේක. මේක ඩබල් පෙටල් නෙවෙයි, ට්‍රිපල් පෙටල් වෙලා මේ 1යි 2යි 3යි. මෙතන පැහැදිලිවම ගස් තුනකට වෙන් කරගන්න පුළුවන්. මේ බුෂ් එක දෙනවා. ඕන කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. ගස් තුනේ බුෂ් එක ඉතාමත් ගන්න පුළුවන් වාසි මිලකට දෙන්නේ. තුනම 4000ට දෙනවා. ගන්න කෙනෙකුට ගස් තුනක් එතන. එතකොට ෆ්‍රෙෂ් වලින් ගස් තුනක්ම 4000යි. තව ඔයාලට වෙනම ගන්න පුළුවන් ලිවියම් පර්පල් තියෙනවා. පර්පල් එකේ පැලක් තියෙනවා. මල් එක්කත් තියෙනවා. ඕන කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. තව තියෙනවා ඒකත් බුෂ් එකක්. පින්ක් චැම්පියන් බුෂ් එකක් තියෙනවා. මේ වෙන වෙනම ගස් දෙක තියෙන එකට ඇවිලත් නෑ. මේක එකක්. ඒ වගේම තව එකක් තියෙනවා. තවත් එකක්. ඒකෙත් මල් පිරිලා මේකෙත් එකම වගේ දෙකක් තමයි තියෙන්නේ. එකක් දෙන්නම් 1500ට. ගස් දෙකක් තියෙන්නේ වෙන වෙනමම පැහැදිලිවම තියෙන කට් මුළුත් තියෙනවා මේ දෙකේම එහෙමයි. දෙකේම කට් මුළු තියෙන හොඳ බුෂ් දෙකක් එකක් 1500ට දෙන්න. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න.